අඩෝ උඹලා මගේ වීඩියෝ බලනවට මාර ආදරේ බං. මගේ ෆලෝවර්ස්ලා 4000ක් වුණා මේ අද දැන්. අනිත් එක මගේ යුනිෆෝම් එක අමතක වුණා. අනිත් කාරණේ තමයි මේ පොර මගේ ටෙම්පර් ග්ලාස් එක කඩලා දැම්මා. මං යනවා දැන් පොරත් එක්ක කේක් ගහගන්න. පොර මට ටෙම්පර් ග්ලාස් එකක් අරන් දෙන්නම් කිව්වා. මම ගියේ මම කලින් අර මයික් එක ගත්ත තැනටම තමයි. මොකද එතන ගාන අවුලකුත් නෑ, මේ ෂේප් එකේ වැඩේ කරගන්න පුළුවන්. එතන තියෙන ඔය අනම් මනම් ඔරලෝසුද අනම් මනම් විස්තර ගොඩක් තියෙනවා. මං පොරට ගියා ඊට පස්සේ ෂේප් එකේ ටෙම්පර් ග්ලාස් එක ගහගත්තා. මේ ටෙම්පර් ග්ලාස් එක උනේ ඩිරාම් 15ක් වගේ. අවුලක් නෑ, මිනිහා ලස්සනට වැඩේ කරලා දුන්නා. මං එතනින්ම බැක් කවර් එකකුත් බලන්න හැදුවා, හරි ගියේ නෑ, මට සෙට් වෙන එකක්වත් තිබ්බේ නෑ එතන. ඊට පස්සේ මගේ අමතක වෙච්ච යුනිෆෝම් එකත් අරගෙන මං ෂේප් එකේ ගෙදර ආවා. බයි කිව්වා, බයි කිව්වා. එහෙනම් කොල්ලෝ අපි ගියා. මේ පැත්තේ කොල්ලෝ කෙල්ලෝ වැඩි සද්දයක් බද්දයක් නෑ නේ. ෂේප් එකේ අද සෙනගත් නෑ වැඩිය. මේ බ්‍රහස්පතින්දා ඇයි දන්නේ නෑ, වෙනදට මේ වෙලාවට පොඩ්ඩක් සෙනග. එහෙනම් කොල්ලෝ අපි ගියා. ජය වේවා.